මම අද පෙන්නන්නේ ක්ෂණික ඉඩ්ලි කොහොමද හදාගන්නේ කියලා. දෝසෙ වලටත් මේ බැටර් එකම පාවිච්චි කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි වතුර භාජනයක් ලිපේ තියලා වතුර ස්ටීම් වෙන්න දෙමු. මොකද අපි මේ බැටර් එක හදපු ගාම ස්ටීම් කරනවා. මේක තියන්නේ නැහැ, පොඩ්ඩක්වත් වෙලා තියන්නේ නැහැ පිපෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම භාජනයක් අරගෙන ඒකට යෝගට් කෝප කාලක් එකතු කරන්න. යෝගට් නැත්තම් වලට මුදෝප කිරි පාවිච්චි කරන්නත් පුළුවන්. තියෙන ඕනම හාල් පිටි ජාතියක් පාවිච්චි කරන්න. විශේෂ හාල් පිටි කිසිම දෙයක් නැහැ. තියෙන ඕනම හාල් පිටි ජාතියක් පාවිච්චි කරන්න. උළුඳු කෝප්ප කාලක්, උළුඳු පිටි කෝප්ප කාලක් එකතු කරන්න. වතුර ටික දාලා මේ බැටර් එක අනා ගන්න. කැට මොනවාක්වත් නැතු යනකම්ම අපි වතුර චුට්ට එකතු කරලා මේක හදාගමු. ගොඩක් වතුර නම් එක සැරේ එකතු කරන්න එපා. පොඩ දාලා හදාගමු. ඉස්සෙල්ලා මම කිව්වා වගේ වලට තියෙන ඕනම හාල් පිටි ජාතියක් දාන්න. ඕනම කිසිම විශේෂ හාල් පිටි ජාතියක් මේකට ඕනේ නැහැ. කොයි හාල් පිටි ජාතිය තිබ්බත් බදින්න එපා. සාමාන්‍ය තියෙන හාල් පිටි පාවිච්චි කරන්න පුළුවන්. මේ කැට නැතුව යනකම් අපි හොඳට කලවම් කරගමු මේක දැන්. දැන් මේකටම අපි ලුණු ඔයාලගේ රසය අනුව මම ලුණු තේ හැඳි කාලක් එකතු කරා. ඔයාලා රසය අනුව බලලා ලුණු ටික එකතු කරගන්න. ආපහු චුට්ටක් මේක දැන් කලවම් කරන්න. ඊට පස්සේ මේකට එකතු කරන විශේෂ දේ තමයි ඊනෝ. වලට ප්ලේන් ඊනෝ තියෙනවා නම් ගොඩක් හොඳයි. ඊනෝ තේ හැඳි භාගයක් මම මේකට එකතු කරා. දැන් ඊනෝ එකතු කරාට පස්සේ නම් හොඳටම කලවම් කරන්න ඕන. ඊනෝ හැමතැනම හොඳට පැතිරිලා ඔක්කොම පිටි එක කලවම් වෙනකන්. ඒ ඊනෝ දාන නිසා තමයි අපි මේක තියන්න ඕනේ නැත්තේ. අනිත් එක තමයි වලට ඊනෝ නැත්තම් බේකින් සෝඩා පාවිච්චි කරන්න පුළුවන්. ඒනට බේකින් සෝඩා චුට්ටක් අමිහිරක් එනවා ඒක. ඒක නිසා තමයි ඊනෝ දාන්නේ මේකට. බේකින් සෝඩා වලට වඩා ඊනෝ තමයි හොඳටම යන්නේ මේකට. ඉතින් ඔයාලා ඊනෝ තියෙන නම් අනිවාර්යෙන් ඊනෝ දාලා මේක හදන්න. මේ බැටර් එකම දැන් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් තෝසේ හදන්නත්. මම බැටර් එකට වල දකින්න ඉති වතුර තව චුට්ටක් එකතු කරා. මොකද ඝන වගේ තිබිච්ච නිසා ඒ වගේ හදාගන්න. දැන් මේ වගේ මෝල්ඩ් එකක් තමයි පාවිච්චි කරන්නේ මම. ඔයාලට තියෙන ඕනම මෝල්ඩ් එකක් පාවිච්චි කරන්න. ඒව නැත්තම් මේ වගේ ට්‍රේස් නැත්තම් ඔයාලට අර පේපර් කප්ස් හරි ඒ වගේ ඕන එකක දාලා ඔයාලට ස්ටීම් කරන්න පුළුවන්. එනට එහෙම නැත්තම් තේ මොනක උප්ප හරි නැත්තම් ලස්සනට පොඩි පොල් කටු තියෙන ලස්සනට ඒවා මැදලා කපලා අරගෙන ඒව හරි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේවා උඩට උතුරලා යන්න නැතු යන්න කට ළඟට වගේ වෙනකන් වගේ මෙහෙම පුරව ගන්න. මේක දැන් ඔයාලා හදපු ගාම මේක ස්ටීම් කරන්න යනවා. පොඩ්ඩක්වත් වෙලා අපි පිපෙන්න තියන්නේ නැහැ. ඒක නිසා දැන් අරගෙන ටක් ගාලා ගිහිල්ලා මේක ස්ටීම් වෙන්න දාන්න. දැන් ස්ටීම් කරනකොට නම් මිනිත්තු 6ක් 7ක් වගේ වෙනකන් අනිවාර්යෙන් ස්ටීම් කරන්න ඕන. මේක හොඳට ස්ටීම් වෙන්න දෙන්න. මම පාවිච්චි කරන දෙවෙනි ක්‍රමය තමයි මේ ක්‍රමය තමයි මම හැමතිස්සෙම පාවිච්චි කරන්නේ මයික්‍රෝවේව් කරන එක. ඉතින් මම මේ සිලිකොන් කප්ස් තමයි පාවිච්චි කරන්නේ මයික්‍රෝවේව් කරන්න. ඉතින් මේක දැන් අපි හොඳට පුරවලා දැන් ඔයාලා සිලිකොන් කප්ස් දාද්දි මම දැන් මේ තුනකට මම විනාඩියයි තප්පර 50ක් තියෙනවා. දැන් ඔයාලා කප්ස් දෙකක් වගේ දානවා නම් විනාඩියයි තප්පර 30ක් වගේ තියන්න. ඒ වගේ වෙලාව අඩු වැඩි කරගන්න හැමතිස්සෙම. ඊට වඩා වැඩිපුර දානවා නම් තව චුට්ටක් වෙලාව ටිකක් වැඩිපුර තියන්න. වැඩිපුර කප්ස් තියෙනවා නම් ඉතින් මම මේ තුනට හරියටම විනාඩියයි තප්පර 50ක් තිබ්බා. ඒ තියලා ඔයාලා එළියට අරගෙන ඉරටුවක් ගහලා බලන්න. මේ ඉරටුව ගහලා බලද්දී ඉරටුව තෙතයි නම් අර පිටි ගතිය තියෙනවා නම් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් තව තප්පර 5ක් විතර දාන්න. එක මොනවාක්වත්ම වෙන්නේ නැහැ. පිපිච් එක පහළට මේ අඩු පහළට යන්නේ එහෙම මොනවාක්වත් වෙන්නේ නැහැ. ඔයාලට පේනවා මේ ඉරටුව හොඳට පිරිසිදුවට එනවා. ඉතින් ඒක නිසා ඔයාලා හැමතිස්සෙම ඉරටුවක් ගහලා බලන්න. ඉතින් ඔයාලට පේනවා මේ කොච්චර ලස්සනට මේ කප්ස් වලින් මේවා ගැලවිලා එනවාද කියලා. මේ සිලිකොන් කප්ස් හරිම ලේසි ඒවල හදන්න. ඉතින් මේක රස්නේ තාම අතත් පිච්චෙනවා. මේ කප් එක නෙමේ රස්නේ, ඉඩ්ලි තාම රස්නේ ගොඩාරයක්. ඉතින් මේ තියෙන ස්ටීම් කරපු එක. ඉතින් මේ ස්ටීම් කරපු එකත් හොඳටම එනවා ලස්සනට සොෆ්ට් එකට. හරිම ලේසි හදන්න. ඔයාලට තියෙන ඕනෙම හාල් පිටි ජාතියින් අනිත් මේක හදලා බලන්න ඔයාලා. හදලා බලලා මටත් කියන්න. ඉතින් අපි හදිස්සියට බස් එකට දෙර කෝච්චියට දුවනකොට ඉතින් මේ වගේ ඉක්මනට ලේසියට හදලා අපිට කන්න පුළුවන්. දැන් ඔයාලට කන්න පුළුවන් නම් කොච්චර ලේසිද. ඒකම මේක ඔයාලට වැඩිපුර තියෙනවා නම් ආපහු තෙතරෙද්දකින් ඔතලා කන්ටේනර් එකේ දාලා ෆ්‍රිජ් එකේ තියන්න. ඊට පස්සේ අරගෙන ස්ටීම් කරලා හරි මයික්‍රෝවේව් කරලා හරි තප්පර ගාණක් ආපහු පාවිච්චිට ගන්න පළවෙනි දවසේ වගේම එහෙම සොෆ්ට් එකට ආපහු එවුවා එනවා. මේ පේනවාද හොත්තටම සොෆ්ට්. මේව හරිම ලේසි හදන්න. මේ බලන්න මයික්‍රෝවේව් කරපු එක
ඒකත් හරි soft sponge වගේ හරිම ලේසි හදන්න. ඉතින් ඔයාලා මේක හදලා බලලා මටත් කියන්න. ඉතින් ඔයාලා මගේ channel එකට එකතු වෙලා නැත්නම් මාත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයාලව ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.